යාළුවනේ, ඉතින් ඔන්න සාදරයෙන් ආදරයෙන් පිළිගන්නා ඔන්න මගේ YouTube channel එකෙන් කියන තවත් අලුත්ම අලුත් වීඩියෝ එකකට. ඉතින් යාළුවනේ මුලින්ම කියන්න ඕනේ ඔයාලට ගොඩක්ම ගොඩක්ම ස්තුතියි මගේ 3000 subscribers ගහන්න උදව් කරාට. ඉතින් අනිවාර්යයෙන්ම channel එක subscribe කරන්න අමතක කරන්න එපා. ඉතින් මම මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ ඔයාලට ඇති තරම් ෆිල්ම් ඩවුන්ලෝඩ් කරන්න පුළුවන් ලේසි විදිහක් ගැන. ඉතින් යාළුවනේ මං කලිනුත් ගොඩක් වීඩියෝ ගෙනල්ලා තියෙනවා මෙන්න මේ පිළිබඳව. එක වීඩියෝ එකක් යාළුවනේ දැන් මං අවුරුද්දකට විතර කලින් වීඩියෝ එකක් දාලා තියෙනවා. ඒ වීඩියෝ එකට ගොඩක් වීව්ස් ඇවිල්ලා තියෙනවා. අනික ගොඩක් කට්ටිය එහෙම කරන්න පුළුවන් ගොඩක් හොඳයි කියලා තමයි කියලා තියෙන්නේ. ඉතින් ඔයාලත් අනිවාර්යයෙන්ම try කරලා බලන්න. යාළුවනේ මෙන්න මේ වීඩියෝ එක 37000ක් වීව්ස් ඇවිල්ලා තියෙනවා. ඉතින් මෙන්න මේ මූවි සිංහල උපසිරැසි හරියටම ඩවුන්ලෝඩ් කරමු. ඔයාලත් කැමති නම් ඒක බලන්න මං කමෙන්ට් සෙක්ෂන් එකේ ඔයාලා ලින්ක් එක දාලා තියන්න. ඉතින් යාළුවනේ මේ ඇත්තටම ෆිල්ම් ඩවුන්ලෝඩ් කරමු කියන්නේ එක්ක ඔයාලට පොඩින් පොඩි වියදමක් කරලා, ඒ කියන්නේ රුපියල් 50 ගාණක් විතර, රුපියල් 100කටත් වඩා අඩුවෙන් පොඩි වියදමක් කරලා පොඩි පැකේජ් එකක් දාලා වුණත්, නැත්තම් ෆ්‍රීම කරගන්න වුණත් පුළුවන්. යාළුවනේ ඉතින් මම පළවෙනි ක්‍රමය විදිහට කතා කරන්නේ ඔයාලට මෙන්න මේ ෆිල්ම් තියෙන දැන් ෆිල්ම් ඩවුන්ලෝඩ් කරන්න තැනක් හොයාගන්න බැරි වෙන ගොඩක් ප්‍රශ්නයක් තියෙන්නේ. ඒ කියන්නේ යාළුවනේ ගොඩක්ම ඔය වෙබ්සයිට් වලින් ඔයාලට ෆිල්ම් සිංහල සබ්ටයිටල් එක ඩවුන්ලෝඩ් කරගන්න ලින්ක්ස් දෙන්නේ නෑ. හැම පොඩි පොඩි ප්‍රශ්න තියෙනවා. ඉතින් යාළුවනේ ඔයාලට මෙන්න මේ පළවෙනි ක්‍රමෙන් ඔයාලට මෙන්න මේ Telegram app එකෙන් ඔයාලට ඕනි ෆිල්ම් මෙන්න මේ විදිහට ගෲප් එකක් හරහා ඔයාලගේ ෆෝන් එකටම ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් යාළුවනේ මෙන්න මේ විදිහට මෙන්න මෙහෙම ක්ලික් කරලා. ඉතින් යාළුවනේ මේ මෙන්න මේ වගේ channel මේ ගෲප් ටික ලින්ක් ඕන නම් ඔයාලා මට වෙනම කමෙන්ට් එකක් දාන්න මෙන්න මේ වීඩියෝ එකට. ඉතින් යාළුවනේ මෙන්න මේ ගෲප් ඔයාලට Google එකෙන් සර්ච් කරලා ගත්ත හැකි සිංහල මූවීස් ඕන නම් සිංහල මූවීස් Telegram group කියලා ගහලා ඔයාලා සර්ච් කරලා ඒ ගෲප් වල ලින්ක්ස් ගත්ත හැකි. නැත්තම් සිංහල සබ්ටයිටල් එක ඕන නම් මූවි විත් සිංහල සබ් කියලා ගහලා ඔයාලා Telegram වල ගෲප් ගත්ත හැකි. ඉතින් යාළුවනේ මෙන්න මේ විදිහට ඩවුන්ලෝඩ් කරන්න පුළුවන්. එතකොට ගෲප් ඔයාලට ගණනාව බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට කැමති නම් මෙන්න මේ විදිහට ගෲප් ටිකකට ජොයින් වෙන්න පුළුවන්. ඉතින් යාළුවනේ එහෙම නැතුව ඔයාලා කරනවා නම් Google එකේ සර්ච් කර කර ෆිල්ම් වල නම් ගහ ඔයාලට මෙන්න මේ ෆිල්ම් සෑහෙන්න හොයන්න උවමනා වෙනවා. ඉතින් යාළුවනේ Telegram එකෙන් ඩවුන්ලෝඩ් කරගන්න එක ගොඩක්ම ගොඩක් ලේසි. එකපාරින් එක තැනින් ට්‍රෙන්ඩින් යන ෆිල්ම් එක තැනින් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් හින්දා. ඉතින් යාළුවනේ නැත්තම් දෙවෙනි ක්‍රමේ VPN එක භාවිතා කරලා. ඉතින් යාළුවනේ මගේ channel එක ගත්තාම ගොඩක් තියෙන්නේ VPN videos. ඉතින් ඔයාලට ගත්තාම බලා ගන්න පුළුවන් VPN videos වල තමයි කොහොමත් වැඩියෙන් views ගිහිල්ලා තියෙන්නේ. ඉතින් මෙන්න මේ මගේ channel එකට ගිහලා ඔයාලට VPN videos බැලුව හැකි. ඉතින් මං රෙකමන්ඩ් කරනවා මේ HTTP injector 781 shield VIP. ඔය කැමති VPN නැත්තම් ඔයාලා පාවිච්චි කරන VPN එකක් තියෙනවා නම් ඒවත් කමෙන්ට් කරන්න. ඒ කැමති VPN එකකින් ඔයාලා ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් යාළුවනේ ඒත් ඔයාලට ඕන නම් Google Chrome එකෙන් සර්ච් කරලා වුණත් දාන්න පුළුවන් Bioscope වගේ වෙබ්සයිට් එකකින්. නැත්නම් යාළුවනේ ඔයාලට මෙන්න මේ Telegram එකෙන් මේ ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. කොහොමද ඉතින් Telegram එකෙන් ඩවුන්ලෝඩ් කරන එක ගොඩක් ලේසි. එතනින්ම අපේ ෆෝන් එකටම සිංහල සබ්ටයිටල් එක්කම ගන්න පුළුවන් හින්දා. ඉතින් යාළුවනේ ඔයාලට මෙන්න මේ Telegram package එක ගත්තාම දැන් හච් වල එහෙම යාළුවනේ non stop data පැය දවසක් යනකන් තියෙනවා රුපියල් 51කට. ඉතින් අන්න ඒ වගේ හැම සිම් එකකම මෙන්න මේ වගේ අඩුවට තියෙනවා යාළුවනේ දවසකට. ඉතින් ඔයාලට මෙන්න මේ දවසෙන් ඔයාලා නෙට්වර්ක් කනෙක්ෂන් එක ස්පීඩ් නම් ඔයාලට මෙන්න මේ දවසෙන් සෑහෙන ෆිල්ම් ගොඩක් ඩවුන්ලෝඩ් කරගත්ත හැකි. ඉතින් එකපාර මෙන්න මේ Telegram package එක නැත්නම් Telegram විතරක් හරි පැකේජ් එකක් දැම්මොත් කොහොමත් යාළුවනේ 100ට වඩා ගොඩක් ගණන් අඩුයි මේ Telegram විතර පැකේජ් එකක් හරි නැත්නම් සෝෂල් මීඩියා දවසේ පැකේජ් එකක් දාලා හරි කොහොම හරි විදියකින් ඔයාලට මෙන්න මේ විදියට පටස් ගාලා එක තැනකින් ෆිල්ම් ගොඩාක් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදියට ෆිල්ම් එක තැනකින් ඩවුන්ලෝඩ් කරගන්න විදියක් තමයි ඔන්න අද මම මේ වීඩියෝ එක අරන් ආවේ. ඉතින් ඔයාලට මේ ගොඩක්ම ලේසි වෙයි කියලා හිතනවා. ඉතින් යාළුවනේ වීඩියෝ එක හොඳ නම් අනිවාර්යයෙන්ම channel එක subscribe කරන්න අමතක කරන්න එපා. ඒ වගේම මං තව හිතන් ඉන්නවා ඔයාලට සුපිරි සුපිරි VPN videos ටිකක් ගේන්න. ඉතින් මං තව හොයන ගමන් ඉන්නේ VPN videos හොයාගත්ත ගමන් ගොඩක් කට්ටිය ස්පීඩ් VPN ටිකක් මං ගේන්න හිතන් ඉන්නේ. ඉතින් තව දෙයක් කියන්න ඕනේ ඔයාලට මෙන්න මේ හැමෝටම VPN හැම එකම එකම විදිහට නෑ. ඒ වුණාට මං ගේන VPN හැම එකම ගොඩක් පිරිසකට හරියන VPN video තමයි ගේන්නේ. ඉතින් හැමෝටම එක විදිහේ නෙට්වර්ක් කනෙක්ෂන් එක නැති හින්දා එක එක පැති වලට වෙන වෙන විදිහට තමයි මෙන්න මේ VPN වැඩ කරන්නේ. ඉතින් යාළුවනේ මට හොඳටම වැඩ කරන VPN තමයි මං ගේන්නේ. ඉතින් ගොඩක් කට්ටියට වැඩ කරනවා. ඉතින් යාළුවනේ අනිවාර්යයෙන්ම ඔයා පාවිච්චි කරන VPN videos වල නම් ටිකක් දාගෙන යන්න. මං අනිත් අයටත් ඒවා දැනගන්න කියන්න.. ඉතින් යාළුවනේ එහෙනම් වීඩියෝ එක හොඳ නම් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒ වගේම ඔයාගේ කමෙන්ට් එකත් ඔයාගේ අදහසත් පහළින් කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. ඒ වගේම ඉතින් නොටිෆිකේෂන් බෙල් අයිකන් එකත් ඕල් දාලා තියාගන්න. එහෙනම් යාළුවනේ අපි අද වීඩියෝ එකෙන් ගිහිල්ලා නම් ඔයගොල්ලෝ ඔක්කොටම සුබම සුබ දවසක්..